SLT within online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා GB 30ක් රුපියල් 195යි GB 100ක් රුපියල් 490යි අඩුම මිලට වැඩිම data SLT වෙතින් Vip Extra Anti Smell Lemon Mint බලයයි තද දුගඳ සුන් කරයි. අද 2020 සැප්තැම්බර් 28 සඳුදා ස්ථිරස්ථල සිනහවෙන් රටක් සැනසූ ප්‍රහසන නළු ටෙනිසන් කුරේ දිවි සිනමාවෙන් සමුගනී. වැඩිමිලට පොල් විකුණු වෙළඳුන් 56කට නීතිමය පියවර දිවයින පුරා වැටලීම්. 20ට එරෙහිව පෙත්සම් 39ක් මැතිවරණ කොමිසමේ රත්නජීවන් හූල් ගෙනුත් පෙත්සමක් එජාපයත් අධිකරණය හමුවට යයි. ලබන වසරේ සිට පාසැල් නිලැඳුම් වවුචර් වෙනුවට නිලැඳුම් සඳහා රෙදි ලබාදීමට කැබිනට් මණ්ඩලය තීරණය කරයි. දේශීය රෙදි නිෂ්පාදකයන්ට වෙළඳපොලේ වැඩි ඉඩක් දීමට ජනපතිගේ අවධානය. නිෂ්පාදකයන් දිරිගන්වමින් ජනපති ගැටලු විමසයි. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. From Ada Derana, this is Ada Derana Late Night Prime. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ අද දෙරණ රාත්‍රී 10 ප්‍රධාන පුවත් විකාශය සමගින්. ජනප්‍රිය ප්‍රහසන රංකන ශිල්පී ටෙනිසන් කුරේ මහතා අද සිය දිවි සිනමාවෙන් සමුගත්තා. ඒ කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටියදී. මේ යන විටේ මහතා 68 වැනි වියේ පසු වුණා. Come inside. Sorry. සුද්දගෙන් ඉතුරුනේ ඔච්චරයි. ඇයි කරි? කාරිය ඇතුලේ තියෙනවා. බන්දු ටෙනී කියුසනින් නොදන්නා අයෙකු මෙරට නොමැති තරම්. දශක 3කටත් අධික කාලයක් මෙරට ජනතාව තම රංගනයෙන් හාස්‍යයේ ගිල් වූ ටෙනිසන් කුරේ සිය සහෘදයා වූ බන්දුගෙන් පමණක් නොව රසිකයින් සියලු දෙනාගෙන්ම අද සදහටම සමුගත්තා. ඒ කලක් රෝගාතුරව සිට කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටින අතරතුරදී 1952 අප්‍රේල් 30 වනදා උපත ලද ටෙනිසන් කුරේ 1986 වසරේ තිරගත වූ දිනේෂ් ප්‍රසාද් අධ්‍යක්ෂණය කළ පෙරලිකාරයෝ චිත්‍රපටයෙන් සිනමාවට පැවිසියා. ඇදලා ගනින් එළියට ගහපන් ඔළුවට අස්සයක් ප්ලැකන්ඩ්. හැබැයි මං කිව්වා කියලා අස්සයත් එක්ක එහෙම කියන්නේ නැහැ. පසුව චෙරියෝ ඩොක්ටර් අලිබබා සහ හොරු 40 කම්මෝගෝ චිකාගෝ ලව් 94 වැඩබැරි ටාසන් ආදී චිත්‍රපටවල සිදු කළ රංගනයෙන් ජනාදරයට පත් ටෙනිසන් මෙරට සිනමාවේ විකට රජා වූ ෆ්‍රෙඩි සිල්වාගෙන් පසුව වඩාත් ජනතා ආදරය දිනූ ප්‍රහසන රංගන ශිල්පීන් දෙදෙනාගෙන් අයෙකු බවට පත් වුණා. ඔහුගේ ප්‍රහසන සගයා වූ බන්දු සමරසිංහ සමග එක්ව රෑ ඩැනියල් දවල් මිගෙල් චෙරියෝ කොළඹපුර් සොමි බොයිස් ආදී චිත්‍රපටවල සිදු කළ රංගනය මෙරට සිනමාවේ බන්දු ටෙනි ප්‍රහසන යුගයක් බිහි කිරීමටද හේතු වුණා. ඒ කෙටිපෙන් රූප ස්වභාවය වර්ධනය වී කොඳු යට කෑලි කෑලි බවට පරිවර්තනය වන බව පොතේ සඳහන් වේ. අයි දැනටමත් වුණා වගේ. කොණ්ඩේ කපන්න. අයි පරණෙක් කියලා නැද්ද? එයාව අපි අස් කෙරුවා. දැන් කපන්නේ ලෝකේ රටවල් 15ක කපපු ලොක්කෙක්නේ කපන්නේ. එන්න ඇතුළට හරි ලක්ෂණට කොණ්ඩේ කැපුණා. මෙතෙක් කැපිච්ච හොඳම කට් එක. කෑනු ජාතියේ නෑ විශ්වාසේ. අනේ මේවා මටම පේන හැටි. ලාලාවේ පත්‍රොන් අයක් එක තුවක්කුවක් එවන්න. ලෝඩ් කරලා මෙවන්න. සිනමාව මෙන්ම වේදිකා නාට්‍ය ඔස්සේද රංගනයෙන් ප්‍රේක්ෂක ජනතාව සිනහසයිරුවේ ගිල් වූ ටෙනිසන් කුරේ 2011 වසරේ Thank You Bertie නිර්මාණය කරමින් සිනමා අධ්‍යක්ෂණයටද පිවිසියා. ආරාධනා කරනවා ටෙනිසන් කුරේ. හාස්‍යෝත්පාදක රංගනය මෙරට සම්මාන උළෙලවල නිසි ඇගයීමට ලක් නොවන පසුබිමක
ටෙනිසන් කුරේ මහතා 2017 වසරේ දෙරණ සිනමා සම්මාන උළෙලේදී ජනප්‍රියම හාස්‍යෝත්පාදන රංගනය වෙනුවෙන් වන සම්මානයෙන් පිදුම් ලැබුවා. එය ඔහුට බෙහෙවින් සංවේදී අවස්ථාවක් වුණා. කරුණාකරලා පොඩ්ඩක් කියනවා මගේ නම මොකද කිව්වේ? Mr. Tennyson Kure. ඔව් සාමාන්‍යයෙන් අපේ ශ්‍රී ලංකාවේ හාස්‍යෝත්පාදක රංගන ශිල්පීන්ට සම්මාන දෙන්න සිරිතක් නැහැ. ඉතින් ඒක නිසා මට මම හිතනවා මේක දෙරණ නාලිකාව ඉතිහාසගත වෙයි හාස්‍ය දාත් එකට දීපු යනවා. මට ලැබිච්ච සම්මානය මම හිතනවා හාස්‍ය රංගන ශිල්පීන් සියලු දෙනාටම මම මේ අවස්ථාවේ පුද කරනවා. තව එකක් කියන්න ඕන. දවසක් මම අවුරුදු 20කට ඉස්සෙල්ලා සිනමා වලට ඇවිල්ලා හාස්‍ය රංගන ශිල්පීන් අගය නොකිරීම ගැන මම තාත්තත් එක්ක කිව්වා. කියලා පොඩක් කනස්සල්ලිනකොට තාත්තා පොතක් ගෙනාවා. එනවා පෙළලා කිව්වා මෙන්න මේක හොඳට අහගනින්. 1611 විලියම් ෂේක්ස්පියර් විසින් ලියන ලද කිං ලියර් කියන පොතේ කෑල්ලක්. මේක හොඳට ඔළුවට ගනින් කිව්වා. මම හිතුවා ඒක කොච්චර සර්වකාලීනද කියලා. ඒක මට ඉංග්‍රීසියෙන් කටපාඩම් එක දැන් කියන්නේ නැහැ. නමුත් මම සිංහලෙන් ඒකේ අදහස කියනවා. වැරහැලි ඇඳගත් කල සුළු වැරදි පවා පෙනේ. සල්ලු පිළි ආභරණෝනි සැරසුණු කල සියල්ල වැසේ. අපරාධය සහ පාපේ රනින් ආලේප කළ විට යුක්තියේ සාධාරණත්වයේ කඩුව පවා ඇඟට නොදෙනී දෙකට වෙයි. නමුත් ඒ වැරහැලි වලින් හෙළු කල අහිකොන්ට එකයාගේ සැරටයටත් සිදුරෙයි. ස්තුතියි. හෘද රෝගයකින් පීඩා විඳ කලක් රෝගාතුරව සිටි ටෙනිසන් කුරේ මහතා අද අභාවප්‍රාප්ත වූයේ කොළඹ ජාතික රෝහලේදී. මිය යන විට ඔහු 68 වන වියෙහි පසු වුණා. එතුමාව 26 වෙනිදා බඩේ අධික වේදනාවක් නිසා ශල්‍ය අංශයේ වාට්ටුවකට ඇතුළත් කරලා නමුත් අපිට වැටහි ගියා ශල්‍ය අංශයේ රෝගී තත්ත්වයක් නෙමෙයි හදවත් රෝගී තත්ත්වයක් තියෙන කියලා. ඒ අනුව මෙඩිකල් වෝඩ් එකකට එතුමාව ට්‍රාන්ස්ෆර් කරා. ඒ අනුව ඒ මෙඩිකල් වෝඩ් එකේ ඉඳින්දී අද උදෑසන 11:40ට පමණ අභාවප්‍රාප්ත වුණා. පහුගිය වසර දෙක ඇතුලේ ටිකක් අසනීප තත්ත්වයෙන් හිටියා. නමුත් හදිස්සියේ හිතන්නේ නැති විදිහට අද උදේ මේ හොඳට හිටියා. මාත් එක්කත් වාඩි වෙලා කතා කරලා ඉඳලා සුළු මොහොතකින් හෘදයාබාධයකින් මිය ගොස් ඇති බව තමයි අපිට වාර්තා වුණේ. ඊට පස්සේ අපි ඇවිල්ලා මෙතන ඒ කටයුතු කරන්න සූදානම් වුණේ. දියණියකගේ දයාබර පියකුදු වන ඒ මහතාගේ දේහය මහජන ගෞරවය සඳහා හෙට උදැසන 9ට මොරටුවේ පිහිටි ඒ මහතාගේ නිවසේ තැන්පත් කිරීමට නියමිතයි. අනතුරුව එළඹෙන බ්‍රහස්පතින්දා සවස මොරටු මුල්ල මෙතෝදිස්ත දේවස්ථානයේදී දේහය පිළිබඳ අවසන් කටයුතු සිදු කරන බව පවුලේ ඥාතීන් සඳහන් කළා. කොමඩි පංචස් ගොඩනගන්න අති දක්ෂයෙක්. ඒ කියන්නේ තණ්හාවකින් තොරව අනිත් නළුවට දෙනවා මෙයා හදන කොමඩි පංච් එක. බන්දු නම් බන්දුට කියනවා බන්දු මේ කරපන් මචං මේ විදිහට කරපන්. ඒ වගේ මේ හිතේ කිසි කහටක් නැති අනිත් මිනිහා ගැන ඊර්ෂ්‍යාවක් නැති පුද්ගලෙක්. මේ ටෙනිසන් කුරේ අහිමි වීම අද ශේෂ්ත්‍රයට පිරිමැසිය නොහැකි පාඩුවක්. මේ අතර තම සහෘදයා වූ ටෙනිසන් කුරේ දිවි මණ්ඩලයෙන් සමුගැනීමෙන් ශෝකයට පත්ව සිටින ජනප්‍රිය ප්‍රහසන නළු බන්දු සමරසිංහ තම ෆේස්බුක් ගිණුමේ මෙවන් සටහනක් තබා තිබුණා. දවල් මිගෙල් මගේ මචෝ නැවත අප හමුවනතුරු ඔබට නිවන් සුව යනුවෙන් ලියා තැබූ බන්දු තමා මේ මොහොතේ ශෝකයෙන් පසුවන බැවින් ටෙනිසන් කුරේ වෙනුවෙන් මාධ්‍ය ඉදිරියට වෙත් කතා කිරීමට ශක්තියක් නැති බවත් පසුව අදහස් පළ කරන බවත් තවත් සටහනක් තබමින් පවසා තිබෙනවා. මේ සොඳුරු රංගන ශිල්පියාගේ අභාවයත් සමග ඔහුගේ දෙනෙත් යුවල ඥාතීන් විසින් ජාතික අක්ෂරෝහල වෙත පරිත්‍යාග කළ බව එම රෝහල සඳහන් කළා. සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. ලබන වසරේ සිට පාසල් නිලැඳුම් සඳහා වවුචර් වෙනුවට නිලැඳුම් සඳහා රෙදි ලබා දීමට කැබිනට් මණ්ඩලය තීරණය කළ බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. අද පස්වරුවේ පැවති කැබිනට් මණ්ඩල රැස්වීමෙන් අනතුරුව මාධ්‍යට අදහස් දක්වමින් ඔහු මේ බව සඳහන් කළා. කිසිම විශේෂත්වයක් නැහැ. ගව ඝාතනය සම්බන්ධව කැබිනට් පත්‍රිකාවක් ආවා. ඒකට කමිටුවක් පත් කරා. ගව ඝාතනය නැවැත්වීම පිළිබඳව කමිටුවක් පත් කරන්න යෝජනා කරලා තිබුණා. වෙන විශේෂ දෙයක් නැහැ සාමාන්‍ය. පාසල් නිල ඇඳුම් සම්බන්ධ මොකද උනේ? පාසල් නිල ඇඳුම් සම්බන්ධව අද ජනාධිපතිතුමා ගිහිල්ලා තිබුණා ඒ කර්මාශාලා පරීක්ෂා කරන්න. ඒ අනුව එය දේශීය නිෂ්පාදකයන් වෙත ලබා දෙන්න තීන්දුව කරා. නෑ වවුචර් දෙන්නේ නැහැ නිල ඇඳුම් දෙන්න කියන එක තමයි අද තීන්දුවනේ. අද ජනාධිපතිතුමා උපදෙස් ලබා දුන්නෙත් කැබිනට් මණ්ඩලය තීන්දුව කරේ නිල ඇඳුම් විදියටම ලබා දෙන්න කියලා. කැබිනට් පත්‍රිකාව තිබුණේ වවුචර් පත් දෙන්න. නමුත් තීන්දුවනේ
නිලැඳුම් දෙන්න. අපේ රටේ නිෂ්පාදනකරුවන්ට ඒ අවස්ථාව සලසා දෙන්නේ ගරු ජනාධිපතිතුමා නිරීක්ෂණය කරා. නිරීක්ෂණය කරපු කාරණයත් එක්ක ලබන පාසල් නිලැඳුම් ටික ලබා දෙන්න, ඒ රෙදි ටික දෙන්න ඊළඟ අවුරුද්දේ ඉඳලා නිලැඳුම මහලම දෙන්න තමයි සාකච්ඡා කරේ. 20 වෙනි සංශෝධන සම්බන්ධයෙන් මොනවද සාකච්ඡා වුනේ? 20 වෙනි සංශෝධනයක් ගැන කතා කරේ නෑ. ලබන වසරේ සිට පාසල් දරුවන්ගේ හා ආරක්ෂක හමුදා එළඳුම් සඳහා අවශ්‍ය රෙදි සැපීමේදී දේශීය රෙදි නිෂ්පාදකයින්ට වැඩි ඉඩක් ලබා දීම පිළිබඳ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අවධානය යොමු වී තිබෙනවා. සුළු හා මහා පරිමාණ දේශීය නිෂ්පාදකයන් ඉහළ ප්‍රමිතියකින් සහ ගුණාත්මකයෙන් වැඩි රෙදි නිෂ්පාදනය වහාම ආරම්භ කළ යුතු බවයි ජනාධිපතිවරයා අවධාරණය කරන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ රෙදි නිෂ්පාදන ආයතන කිහිපයක නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. පළමු ජනාධිපතිවරයා පැමිණියේ දංකොටුව කර්මාන්තපුරයේ පිහිටි දංකොටුව ටෙක්ස්ටයිල් මිල් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයටයි. රුපියල් මිලියන 2000ක ආයෝජනයකින් ස්ථාපිත කර්මාන්ත ආයතනය 2015 වසරේ සිට වසා තබා ඇති අතර කිසිදු ආදායමක් නොලබා වසරකට රුපියල් මිලියන 8ක බැංකු පොලියක් ගෙවීමටද හිමිකරුට සිදුව තිබෙනවා. පාසල් නිලැඳුම් සඳහා ක්‍රියාත්මක කළ කූපන් ක්‍රමයක් සමග විශාල ප්‍රාග්ධනයක් වැය කර ආරම්භ කළ ආයතන කිහිපයක් වසා දැමීමට සිදු වූ බවත් බොහෝ පිරිසකට රැකියා අහිමි වූ බවද කර්මාන්තකරුවන් පෙන්වා දී තිබුණා. එම කර්මාන්ත ශාලාවේ රෙදි නිෂ්පාදනය කඩිනමින් යළි ආරම්භ කිරීමට ආයතන කළමනාකාරීත්වය දිරිගැන් වූ ජනාධිපතිවරයා ස්වයං රැකියාවක් ලෙස රෙදි නිෂ්පාදනයේ නිරත පිරිසටද පාසල් රෙදි සැපයීමට අවස්ථාව සැලසීම ගැන සොයා බලන්නයි ප්‍රකාශ කළා. දේශීය රෙදි නිෂ්පාදනය වැඩි කිරීමෙන් ආනයන පිරිවැය 68%කින් ඉතිරි කරගත හැකි බවයි ජනාධිපතිවරයා පෙන්වා දුන්නේ. මේ අතර 2015ට පෙර පාසල් නිලරෙදි අවශ්‍යතාවෙන් 40%ක දායකත්වයක් සැපයූ දැනට ඇඳ ඇතිරිලි හා තුවා නිෂ්පාදනය නිරත කඳාන කපුවත්ත වැන්ගාඩ් ඉන්ඩස්ට්‍රියල් ආයතනයද ජනපතිගේ නිරීක්ෂණයට ලක් වුණා. එහි කළමනාකාරීත්වයේදී සඳහන් කර ඇත්තේ පාසල් නිලැඳුම් රෙදි අවශ්‍යතාවෙන් 30%ක් සම්පාදනය කළ හැකි බවයි. මේ අතර ත්‍රිවිධ හමුදාවේ නිලැඳුම් සඳහා අවශ්‍ය රෙදි නිෂ්පාදනය කරන ක්ලිප්ටෙක්ස් ක්‍රියේටිව් ටෙක්ස්ටයිල් මිල් ආයතනයද ජනාධිපතිවරයාගේ නිරීක්ෂණයට ලක් වුණා. ජනාධිපතිවරයා කර්මාන්තකරුවන්ගෙන් ඉල්ලා සිටියේ රජය දෙන සහන ප්‍රයෝජනයටගෙන දේශීය මෙන්ම විදේශීය වෙළඳපොළ දිනා ගැනීමට උත්සුක වන ලෙසයි. එමෙන්ම මේ ආයතනයේ නිෂ්පාදනය කරන ජාතික සහ බෞද්ධ කොඩි නිරීක්ෂණය කළ ජනාධිපතිවරයා ඉල්ලුමට අවශ්‍ය පරිදි රට තුළ නිෂ්පාදනය වැඩි කරන්නයි හිමිකරුවන්ට උපදෙස් ලබා දුන්නා. මේ අතර රත්නපුර ප්‍රදේශයේ උත්සවයකට යන අතරවාරයේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කුඩා දරුවන් පිරිසක් සමග සුහද කතාබහක නිරත වුණා. ඒ රත්නපුර මුද්දුව ක්‍රීඩාංගණයේදී දරුවන් රැසක් අග්‍රාමාත්‍යවරයා දැක ගැනීමට ක්‍රීඩාංගණයට පැමිණ සිටියා. එහිදී අග්‍රාමාත්‍යවරයා ඔවුන්ගේ සුවදුක් විමසූ අතර ඔවුන්ගේ අඩුපාඩු සොයා බැලීමට අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මියට සහ රාජ්‍ය අමාත්‍ය ජනක වක්කුඹුර මහතාට උපදෙස් දුන්නා. පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තිබෙන 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් මේ වන විට පෙත්සම් 39ක් ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ ගොනු කර තිබෙනවා. මෙම පෙත්සම් හෙට දින සිට ශ්‍රේෂ්ඨාධිකරණයේ පංච පුද්ගල විනිසුරු මඩුල්ලක් හමුවේ සලකා බැලීමට නියමිතයි. 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් අද දිනේදී පෙත්සම් 21ක් ඉදිරිපත් කෙරුණා. මැතිවරණ කොමිසමේ සමාජික මහාචාර්ය රත්නජීවන් හූල් එක්සත් ජාතික පක්ෂයේ බහලේකම් අඛිල විරාජ් කාර්යවසම් එම පක්ෂයේ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන සමගි ජනබලවේගයේ පක්ෂයේ තරුණ සංවිධානයේ සභාපති මයන්ත දිසානායක ශ්‍රී ලංකා ජනතා පෙරමුණ වෙනුවෙන් නීතිඥ පී ලියනාරච්චි ඇතුළු පාර්ශව කිහිපයක් මෙම පෙත්සම් ගොනු කර තිබුණා. මේ අනුව ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ ගොනු කර ඇති පෙත්සම් 39 හෙට දිනේ සිට සලකා බැලීමට නියමිතයි. ඒ අගවිනිසුරු ජයන්ත ජයසූරිය බෝනේ කළු විහාරේ සිසිරද අබ්රු ප්‍රියන්ත ජයවර්ධන සහ විජිත් මලල්ගොඩ යන මහතුරුන්ගෙන් සමන්විත පංචපුද්ගල විනිසුරු මඩුල්ල හමුවේ. පෙත්සම් වලට අදාළ තීන්දුව දින 21ක් තුල ලබා දීම සම්ප්‍රදායයි. මේ අතර යෝජිත 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත අධ්‍යයනය කර නිර්දේශ ඉදිරිපත් කිරීම සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතාගේ නායකත්වයෙන් යුත් දසපුද්ගල කමිටුවක් පත් කර තිබෙනවා. මෙම කමිටුව ලබා දෙන නිර්දේශ සලකා බැලීමෙන් පසු නිදහස් පක්ෂයේ අදහස් සහ යෝජනා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පත් කර ඇති කමිටුව වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි.
නියමිත උපරිම මිල ඉක්මවා පොල් අලෙවි කළ වෙළඳුන් 56 දෙනෙකුට එරෙහිව නීතිමය පියවර ගැනීමට පාරිභෝගික කටයුතු අධිකාරිය කටයුතු කර තිබෙනවා. උපරිම සිල්ලර් මිල ඉක්මවා පොල් අලෙවි කරන වෙළඳුන් සොයා අඛණ්ඩව වැටලීම් ක්‍රියාත්මකයි. පොල්ගෙඩියක වට ප්‍රමාණය අනුව පොල් සඳහා පාලන මිලක් නියම කරමින් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය මගින් ගැසට් නිවේදනයක් නිකුත් කෙරුණේ පසුගිය සිකුරාදායි. වට ප්‍රමාණය අඟල් 13ට වැඩි පොල්ගෙඩියක උපරිම සිල්ලර මිල රුපියල් 70ක් විය යුතු බවයි එහි සඳහන් කෙරුණේ. වට ප්‍රමාණය අඟල් 12-13ත් අතර වන පොල්ගෙඩියක් රුපියල් 65කටත් අඟල් 12ට අඩු වට ප්‍රමාණයක් ඇති පොල්ගෙඩියක් රුපියල් 60කටත් අලෙවි කළ යුතු වනවා. නමුත් අප වෙළඳපොලේ අදත් කළ සොයා බැලීමේදී දක්නට ලැබුණේ රුපියල් 70 ඉක්මවා පොල් අලෙවි කරන ආකාරයයි. මේ යන විදිහට ආණ්ඩුවෙන්ම ලොරියක් ගෙනල්ලා පොල් බෑවනම් ඉවරයි පාලන මිලකට. නමුත් වෙළඳුන් පවසන්නේ පොල්වතු හිමියන් තමන්ට පොල් අලෙවි කරන මිලට අනුව රජයේ පාලන මිලට පොල් විකිණීම කළ නොහැකි බවයි. අපි 70ට 80යි පොල් බානේ. අපි 70ට කොහොමද දෙන්නේ 60ට කොහොමද දෙන්නේ? අපි ජීවත් වෙන්න එපාද? දින කිහිපයක් පුරා දැනුවත් කිරීම කළ පසු පාරිභෝගික අධිකාරිය අද වැටලීම් සිදු කළේ පාලන මිල ඉක්මවා පොල් අලෙවි කරන්නන්ට නීතිය ක්‍රියාත්මක කිරීම සඳහායි. ඒ අනුව මරදාන ප්‍රදේශයේ වෙළඳ සැල් රැසක් අද පරීක්ෂා කෙරුණු අතර නීති උල්ලංඝනය කළ වෙළඳුන්ට නඩු පැවරීමට එහිදී පියවර ගැනුණා. අද දිනේ සිට දිගටම පොල් සම්බන්ධව වැඩිමිලට විකුණන වෙළඳන් සම්බන්ධයෙන් නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා. මේ අතර මෙම පොල් මිල අදත් දේශපාලන වේදිකාවේ මාතෘකාවක් බවට පත්ව තිබුණා. පොල් ගෙඩියත් මැනලා ගන්න සිද්ධ වුණා මේ රටේ ජනතාවට. ඒ නිසා මම අද පොල් ගෙඩියක් ගෙනාවා. අපේ මන්ත්‍රීතුමාට මම කියනවා හරි විදිහට මැනලා ගනින් මචං කියලා කියනවා. මොකද හේතුව මේ යාන පොඩ්ඩක් ඔබතුමන්ලගේ මහගන්න මේක මැනලා 13යි. දැන් මේක කීයක් වෙනවද? කඩේ රුපියල් 70ද කොයිද කියලා කියනවා. අනේ දිනේ කඩෙන් මේක අරගත්තේ මම රුපියල් 85ට. 20ක වෙනසක් පට්ටපල් බොරුවක් ඔන්න ජනතාවට කියලා තියෙනවා. පරිප්පු ටිකට කිව්වා බඩ ඉර්ගු කාපන් කියලා. හෙට කියයි එළවලු කන්න නැතු උඹලා තනකොළ කාපල්ලා කියලා. සියලු කිරුම් මිනුම් අපි 1980 දශකයේදී වෙනස් කරලා තිබෙනවා. දිගමනින්නේ මීටර් සහ සෙන්ටිමීටර වලින්. ඒ නිසා මදක ගැසට් එකේ තියෙන අඟල් වලින්. ඒ නිසා ඒ අඟල් වලින් මැනලා කවුරු හරි වැරදකරුවෙක් වුණත් නඩුවක් පවරන්න බෑ. මොකද අපි පිළිගත් මිනුම් මේකගේ තමයි මීටර සහ සෙන්ටිමීටර. ඒ නිසා ගැසට් එක ගහන මහතුරු අඩුම තරමේ රටේ වර්තමානයේ පිළිගත් මිනුම් මේකගේ කුමක්ද කියලාවත් දන්නේ නැති බව තමයි මෙම ගැසට් නිවේදනයෙන් පෙන්වන්න කරන්නේ. පොල් මිල හිතු ගණන් වලට විකුණන නිසා තමයි එහෙම ගැසට් එකක් ගහන්න කටයුතු කරේ. මොකද අපි ඉන්නේ පාරිභෝගිකයාගේ පැත්තේ. පොල් අඩු වෙනකොට වෙලෙන්දට Tamanට ඕන හිතු ගණන් වලට විකුණනවා. ඒක නැති කරන්න තමයි රජයක් හැටියට කටයුතු කරලා තියෙන්නේ. වෙලෙන්දාගේ පැත්තේ නෙමෙයි ජනතාවගේ පැත්තෙන් තමයි කටයුතු කරලා තියෙන්නේ. සහරන් හෂීම්ට නිදහසේ රටතුළ ක්‍රියාත්මක වීමට පොලිසියේ නොසලකිලිමත් ක්‍රියාකලාප හේතු බව හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහතා ජනාධිපති කොමිසම හමුවේ අද පිළිගත්තා. සාක්ෂිකරු පැවසුවේ CIDට ඉඩ ලැබුණු අවස්ථාවේ ආමි මොහිදීන් නැමැත්තා අත්අඩංගුවට ගත්තා නම් පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය වළක්වා ගැනීමටද ඉඩ තිබූ බවයි. හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහතා පාස්කු කොමිසම හමුවේ අද සාක්ෂි ලබා දුන්නේ 9 වෙනි දිනටයි. සහරන් සමග සබඳතා පැවැත්වූ ආමි මොහිදීන් සැඟව සිටින ස්ථානය රාජ්‍ය බුද්ධි සේවය විසින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඩයස් නම් නිලධාරියාට පෙන්වා දී තිබියදීත් සැකකරු අත්අඩංගුවට නොගත්තේ මන්දයි රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරිය එහිදී විමසුවා. මේක හරි ව්‍යාකූල තත්ත්වයක්. ඔවුන් ඒ අවස්ථාවේ වහාම වරන්තුකරුව අත්අඩංගුවට ගත යුතුව තිබුණා. අත්අඩංගුවට ගැනීමෙන් පසු නීති කෘත්‍යයන් ඉටු කර ඔහුව තොරතුරුකරුවෙකු ලෙස භාවිත කිරීම ගැටලුවක් නැහැ. නමුත් ඔවුන් ආමි මොහිදීන් නැමැත්තාව තොරතුරුකරුවෙකු ලෙස භාවිත කළා යයි වාර්තා වෙන්නේ සැකකරු අත්අඩංගුවට නොගත් පසුබිමක. යයි ජයසුන්දර මහතා පිළිතුරු දුන්නා. ආමි මොහිදීන් අත්අඩංගුවට ගත්තා නම් මෙම ප්‍රහාරය වළක්වා ගැනීමට ඉඩ තිබුණා නොවේද යන්න කොමිසම සාක්ෂිකරුගෙන් විමසා සිටියා. එහිදී ජයසුන්දර මහතා කියා සිටියේ "ඔව් ස්වාමීනි. මට දැන් එහෙම හිතෙනවා. ආමි මොහිදීන් සහරාන් සමග පවත්වා ඇති සම්බන්ධතාවයේ බලද්දී ඔහු අත්අඩංගුවට ගත්තා නම් බොහෝ කරුණු හෙළිදරව් කරගන්න තිබ්බා. ඒ ඔස්සේ මෙවැනි ප්‍රහාරයක් සිදුවීම වළක්වා ගන්න තිබුණා" යනුවෙන්. එහිදී කොමිසම පෙරලා විමසුවේ සහරාන්ට නිදහසේ කටයුතු කිරීමට පොලිස් දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ගේ නොසලකැලීමත් ක්‍රියාකලාපය හේතු වුණා කියන එක ඔබ පිළිගන්නවද යන්නයි. "ඔව් ස්වාමීනි. මම ඒක පිළිගන්නවා. සහරාන්ට නිදහසේ කටයුතු කිරීමට පොලිස් දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ගේ නොසලකැලීමත් ක්‍රියාකලාපය හේතු වුණා කියන එක" යයි සාක්ෂිකරු ඊට පිළිතුරු ලබා දුන්නා.
කැබිනට් පත්‍රිකාවේ සඳහන් කර ඇති පරිදි දූෂණ විරෝධී කමිටුව පිහිට වූයේ ජාතික විධායක සභාවේ අනුමැතියට යටත්ව බවට හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කර ඇති ප්‍රකාශය සම්පූර්ණයෙන්ම අසත්‍යයක් බව ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතා අද ප්‍රකාශ කළා. ඒ දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවේදී දිවිනගුම හිටපු අධ්‍යක්ෂ ජනරාල් කිත්සිරි රණවක මහතාගේ පැමිණිල්ලක් පිළිබඳ කරුණු විමසීමට දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයා බලන ජනපති කොමිසමට අද ජාතික ජනබලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා කැඳවා තිබුණා. එහි සාක්ෂි ලබා දෙමින් ඔහු සඳහන් කළේ ජාතික විධායක සභාවේ අනුමැතියට යටත්ව දූෂණ විරෝධී කමිටුව පිහිට වූ බවට හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කොමිසම හමුවේ ලබා දී තිබෙන සාක්ෂි මුළුමනින්ම අසත්‍යයක් බවයි. ජාතික විධායක සභාවේ එවැනි කැබිනට් පත්‍රිකාවක් පිළිබඳ සාකච්ඡාවක් කළේද යන්න අනුර කුමාර දිසානායක මහතාගේ නීතිඥවරයා ඔහුගෙන් විමසා සිටියා. කිසිදු සාකච්ඡාවක් සිදු වුණේ නැහැ. මා සහභාගී වූ කිසිදු අවස්ථාවක එවැනි කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් වුණේ නැහැ. දිසානායක මහතා පිළිතුරු දුන්නා. කොමිසමේ සභාපති හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි අබේරත්න මහතා අනුර කුමාර දිසානායක මහතාගෙන් විමසුවේ කැබිනට් පත්‍රිකාවේ අග්‍රාමාත්‍යවරයා සඳහන් කරනවා ජාතික විධායක සභාවේ අනුමැතිය ඇතිව කියලා. එවැනි වචනයක් කැබිනට් පත්‍රිකාවට යෙදීම තුළින් කැබිනට් මණ්ඩලයට අග්‍රාමාත්‍යවරයා දෙන්න හදපු දැනුම් දීම කුමක්ද යන්නයි. මට හිටපු අගමැතිතුමාගේ මනසේ තරම් හොඳින් කියවන්න බැහැ. කාටත් බැහැ. ඊට පිළිතුරු දෙමින් අනුර කුමාර දිසානායක මහතා සඳහන් කළා. දූෂණ විරෝධී කමිටුවේ ෂණික ප්‍රතිචාර කමිටුවේ සම්බන්ධීකාරක ලෙස තමාව පත් කිරීම සම්බන්ධයෙන් කරුණු කිසිවක් නොදන්නා බවත් තමා කිසිදු දිනක එය නියෝජනය කිරීමක් හෝ සම්බන්ධීකරණය කිරීමක් නොකළ බවද කොමිසම හමුවේ අනුර කුමාර දිසානායක මහතා සඳහන් කළා. මේ අතර හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ මූලිකත්වයෙන් පිහිට වූ දූෂණ විරෝධී කමිටු ලේකම් කාර්යාලයේ සමාජිකයෙකු ලෙස තමා පත් කර ඇතැයි නොදැන සිටි බව හිටපු අමාත්‍ය මලික් සමරවික්‍රම මහතා අද ප්‍රකාශ කළා. තමා කිසි විටක දූෂණ විරෝධී කමිටු ලේකම් කාර්යාලයේ රැස්වීම් වලට සහභාගී වී නොමැති බවයි මලික් සමරවික්‍රම මහතා ප්‍රකාශ කළේ. දැන් විසැට්ටෙන් විශේෂාංගය. ජාතික වැවිලි කළමනාකරණ ආයතනයේ අභිනවයෙන් ඉදිකෙරුණු තේ කර්මාන්තශාලා ඉගෙනුම් මධ්‍යස්ථානය විවෘත කිරීම පසුගියදා සිදු කෙරුණා. වැවිලි ක්ෂේත්‍රයේ නියුතු වූවන් සඳහා අවශ්‍ය අධ්‍යාපනය පුහුණුව හා උපදේශනය සැපීම සඳහා මෙරට ඇති එකම රාජ්‍ය ආයතනය වන ජාතික වැවිලි කළමනාකරණ ආයතනය තේ පමණක් නොව රබර්, පොල්, කුරුඳු, උක් ආදී සියලු අපනයන භෝගවල නිෂ්පාදන ඵලදායීතාව වැඩි කිරීම සඳහාද සේවාව ලබා දිය හැකි පුළුල් පරාසයකින් හෙබි ආයතනයක්. එසේම ලබන වසරේ උපාධි වැඩසටහන ආරම්භ කිරීමත් සමග විදේශීය සිසුන් සඳහාද මෙහි දොරටු විවෘත කිරීමට අපේක්ෂා කරනවා. ඒ සමගින් ප්‍රවෘත්ති අවසන්. මීළඟට 360. සුබ රාත්‍රියක්.